NalandaTV සජීවී විකාශයත් සමගිනුයි ඔබ මේ ආකාරයෙන් එක්ක සිටින්නේ. ඉතින් අප දැන් සූදානම් වන්නේ එහි තවත් එක් සුවිශේෂී වැඩසටහනක් වෙත යොමු වීමටයි. ඉතින් අද දිනේ අප ආරාධනය පිළිගෙන මෙම ස්ථානයට පැමිණ තිබෙනවා මතුගම CWW කන්නංගර මධ්‍ය විද්‍යාලයේ ජන සංනිවේදන ඒකකයේ අපේම සොයුර සොයුරියන්. ඉතින් පළමුවම වුන් සියලු දෙනාම ඊටමත් ගෞරවයෙන් යුතුව මෙම ස්ථානයට පිළිගන්නවා. ආයුබෝවන් ඔබ සියලුම දෙනාට. ඉතින් මතුගම CWW කන්නංගර මධ්‍ය විද්‍යාලයේ ජන සංනිවේදන ඒකකයේ නියෝජනය කරමින් එහි සමාජිකයන් වන ඉන්දිර ලීනාරච්චි සොයුරාත්, සිනෙත් සුලක්ෂණ සොයුරාත්, විරාජ් බහසර සොයුරාත්, කලනි රන්දිමා සොයුරියත්, හසුන් සුලෝචන සොයුරාත්, චම්පති දෙව්දුණු සොයුරාත්, බුද්ධිම හිමාල් සොයුරාත්, ජයනි ලක්ෂිකා සොයුරියත් අද දිනේ අපත් සමග එක්ව සිටිනවා. එදින් අද දිනේ උන් කතා කිරීමෙන් නියමිත වන්නේ ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය පිළිබඳවයි. එදින් වැඩසටහන ඉදිරියට මෙහෙයවගෙන යාම සඳහා මා ආරාධනා කර සිටිනවා මතුගම CWW කන්නංගර මධ්‍ය විද්‍යාලයේ ජන සංනිවේදන ඒකකයේ උපසභාපති වන සිනෙත් සුලක්ෂණ සොයුරාහට. බෙහෙවින්ම ස්තුතියිසියත්. ඉතින් වර්තමානයේ ශ්‍රී ලංකාවේ පවතින දරුණු ආර්ථික අර්බුදය, ඒ වගේම ශ්‍රී ලංකාවේ අර්බුදකාරී වාතාවරණය හමුවේ මේ වන විට ශ්‍රී ලංකාවට විදේශ විනිමය පැමිණීම බෙහෙවින්ම ශීඝ්‍ර වශයෙන්ම කඩාවැටි තිබෙනවා. ඉතින් ශ්‍රී ලංකාවේ දළදේශ නිෂ්පාදනයෙන් තුන්වන ස්ථානයේ සිටමින් ශ්‍රී ලංකාවට විශාල වශයෙන් විදේශ විනිමය මේ රටට ගෙන එන සංචාරක කර්මාන්තය පිළිබඳ සාකච්ඡා කරන්නට අද මතුගම CWW කන්නංගර මධ්‍ය විද්‍යාලයේ අපි NalandaTV තුළින් සජීවීව ඔබ හමුවට ඒමට සූදානම්. ඉතින් අද සංචාරක කර්මාන්තයේ සියල් පැතිකඩන් ආවරණය කරමින් සංචාරක කර්මාන්තය කියන්නේ මොකක්ද? ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය බිඳවැටෙන්නේ කොහොමද? ඒ වගේම ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය බිඳවැටීමත් සමගින්ම ශ්‍රී ලංකාවේ ආර්ථිකයට කෙසේ බලපෑමක් සිදු වුවාද? ඒ වගේම සංචාරක කර්මාන්තයෙන් ශ්‍රී ලංකාවට කොපමණ වාසි අවාසි සිදු වෙනවාද? එම සිදුවෙන අවාසි මගහරාගෙනමින් සංචාරක කර්මාන්තය නැවත ගොඩනගාගෙන අපි කොහොමද සංචාරක කර්මාන්තය ඉදිරියට පවත්වාගෙන යමින් ශ්‍රී ලංකාව තුළ ආර්ථිකය විදේශීය වැඩිදුරටත් මෙරටට ගෙනවින් ආර්ථිකය තහවුරු කරගන්නේ කොහොමද කියලා සාකච්ඡා කරන්න අපි සූදානම්. ඉතින් ආරම්භය කරගනිමින් මම මුලින්ම යොමුනවා හිමාල් වෙතට. හිමාල්, මොකක්ද සංචාරක කර්මාන්තය කියන්නේ? ඒ වගේම සංචාරක කර්මාන්තයේ පදනම පිළිබඳ පැහැදිලි කිරීමක් අපි ඔබෙන් බලාපොරොත්තු වෙනවා. බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා සිනෙත් අවස්ථාව ලබා දී සම්බන්ධයෙන් එමෙන්න නාලන්දා විද්‍යාලයේ ජන සංනිවේදන මාධ්‍යයකටත් ඇත්තම සංචාරක කර්මාන්තය කියන්නේ කුමක්ද? මේ කාරණේ පැහැදිලි කරගන්නට සිනෙත් අපිට සිද්ධ වෙනවා සංචාරය යනු කුමක්ද සහ සංචාරකයා යනු කුමක්ද කියලා පැහැදිලි කරගෙන ඉන්නට. මොකද සංචාරක කර්මාන්තය බැඳී පවතින්නේ මේ සංචාරය සහ සංචාරකයා මතයි. ඇත්තම කිව්වොත් අපිට සංචාරය කියන වචනයට නිවැරදි වූත් නිශ්චිත වූත් අර්ථකථනය ලබා දෙන්නට බෑ. නමුත් සංචාරය කියලා සරලව අදහස් කරන්නේ තමාගේ මානසික සතුට සහ ශාරීරික යෝග්‍යතාවය වැඩි දියුණු කරන්නක් මෙන්ම දැනුම ලබා ගැනීමෙහිලා නිරත වෙන්නා වූ සොඳුරු ක්‍රියාකාරකම. හිතන්න ඔබගේ විවේක කුමක්ද කරන්නේ? ඔබ පාසල් ශිෂ්‍යයෙකු වශයෙන් ඔබට දින දෙක තුනක විවේක කාලයක් ලැබෙනවා. ඔබ මොනවද විවේක කාලය කරන්න සැලසුම් කරන්නේ? සමහර විට ඔබ විවේක කාලේ චිත්‍රපටයන් නරඹන්නට සැලසුම් කරනවා වන්නටත් පුළුවන්. නොයසේනම් ගීතයකට සවන් දෙන්නට, නොයසේනම් පැලයක් සිටවන්න මේකී ගොඩක් කාරණාවට ඔබගේ අවධානය යොමු කරන්න පුළුවන්. නමුත් මේ විවේක කාලය සංචාරය කිරීම සඳහා තමාගේ ජීවිතයට අලුත් අත්දැකීම් එකතු කර ගැනීමට අලුත් ස්ථානයක් කරා යන පිරිසක් එහෙම නැත්නම් මිනිස් කොට්ටාසයක් සිටිනවා. ඔවුන් තමයි අපි සරලව සංචාරකයෙක් කියලා හඳුන්වන්නේ. සංචාරේ නිරත වන්නා තමයි සංචාරකයා කියලා හඳුන්වන්නේ. ඒ වුණත් අපි මතක තබා යුතු කාරණයක් තියෙනවා. ඒ තමයි සංචාරයක් નિවර්දි වන්නට නම් සංචාරය කරන පුද්ගලයා තමාගේ ගමනාන්තය තුළ අවම වශයෙන් එක් රාත්‍රියක් හෝ ගත කළ යුතුයි. ඒ කියන්නේ තමාගේ සංචාරය පැය 24කට නොවැඩිය යුතුයි. එමෙන්ම සංචාරය තුළ එක් ගමනාන්තයක හෝ රාත්‍රිය ගත කළ යුතුයි. ඒ වගේම තමයි සංචාර කර්මාන්තයක් පදනම් වෙන්නේ ප්‍රධාන වශයෙන් කොටස් දෙකක්. එහෙම නැත්නම් සාධක දෙකක් අරමුණු කරගෙන. ඒ භෞතික සාධක සහ මානවජන්‍ය සාධක. මොනවද මේ භෞතික සාධක කියන්නේ? භෞතික සාධක කියන්නේ ස්වභාව දහමේ මෑණියන් විසින් අපට දායාද කරන ලද සාධක. උදාහරණ වශයෙන් කඳු, ඇලදොල, ගංගා, සතා සිව්පාව, ශාක පද්ධතීන් වැනි දෑ මේ භෞතික සාධක ගණයට සලකන්න පුළුවන්. ඒ වගේම තමයි මානවජන්‍ය සාධක. නොයසේනම් මිනිසා විසින් නිර්මාණය කරන ලද සාධක වශයෙන් සංස්කෘතීන් වේවා, ඊළඟට අපි කරන ජනශ්‍රුති වේවා, විවිධ ගොඩනැගිලි, නටබුන්,
කලා ශිල්ප වගේ දේවල් සලකා බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබ සංචාරක කර්මාන්තයේ නිරත වෙනවා නම් ඔබ අනිවාර්යයෙන්ම යම්කිසි ස්ථානයක සංචාරය කරන්න බලාපොරොත්තු වෙනවා නම් අවධානය යොමු කළ යුතුයි. එහෙම නැත්නම් සැලකිය යුතු කාරණා පහක් තියෙනවා. ඒ ආගන්තුක සත්කාරය, විචිත්‍රවත් වූ පරිසරය, සංස්කෘතික විචිත්‍රතාව, සංචාරක සඳහා ඇති පහසුකම් සහ වෙනත් පහසුකම් යන මූලිකාංග පහ. ඔව් මල් ඔබ දැන් පැවසුවා සංචාරක කර්මාන්තය කියන්නේ මොකක්ද කියලා. ඉතින් ඒ වගේම මම දැනගන්න කැමතියි මොකද ශ්‍රී ලංකාව කියන්නේ වසර 2500ක අඛණ්ඩ ලිඛිත ඉතිහාසයක් තියෙන රටක්. ඉතින් ඒ වගේ ඉතිහාසයක් තියෙන රටක අතීතේ පටම සංචාරක කර්මාන්තය පැවතුනේ නැහැ කියලා කියන්න නම් බෑ. ඉතින් සංචාරක කර්මාන්තය අතීතේ පටන්ම ශ්‍රී ලංකාවේ තිබුණා කියලා කියන්න අතීතයේ මූලාශ්‍ර වලින් සාධක තිබෙනවද? ඒ සාධක තියෙනවා නම් මොනවද ඒ සඳහා ගන්න පුළුවන් නිදසුන්? ඔව් සිනේ. ශ්‍රී ලංකාව කියන්නේ වසර 2500කට අධික වූ ලිඛිත ඉතිහාසයක් හිමි රටක්. ඉතින් එවන් ලිඛිත ඉතිහාසයක් හිමි රටක අපේ මාතෘභූමිය තුළ ඈත අතීතයේ පටන් සංචාරක කර්මාන්තය පැවතුණා කියන අපිට ලිඛිත සාක්ෂි හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි අපිට අලංකෘත වූ විශිෂ්ට වූ ජනශ්‍රුතය නොවේසෙන ජනප්‍රවාදයේ පවතිනවා. අපිට ලිඛිත සාක්ෂි වශයෙන් විදේශීය ගවේෂකයන් විසින් මේ රට සංචාරය කරා කියලා ඔවුන් විසින් ලියා තබන ලද දේශාටන වාර්තා උපුටා ගන්නට පුළුවන්. අපි ඔබ කවුරුත් හොඳින් දන්නා උදාහරණ කිහිපයක් සලකා බලමුකෝ. උදාහරණයක් වශයෙන් ඔබ අප කවුරුත් දන්නවා චීන ජාතික භික්ෂුන් වහන්සේ නමක් වන පාහියන් හිමි මෙරට ශ්‍රී පද ස්ථානයේ වන්දනාමාන කිරීමට පැමිණියා කියලා උන්වහන්සේගේ දේශාටන කෘති සඳහන් කරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි ගම්පොළ යුගයේදී ඉබන් බතූතා නම් අරාබි ජාතිකයා ශ්‍රී ලංකාවට පැමිණ තිබෙනවා. ඔහු පැමිණ තිබෙන්නේ ආදම්ගේ කන්ද වන්දනාමාන ලක් කරන්න. ඇත්තම මොකක්ද මේ ආදම්ගේ කන්ද කියන්නේ? ආදම්ගේ කන්ද කියලා මුස්ලිම් ජනතාව විසින් සඳහන් කරන ලබන්නේ ශ්‍රී පද ස්ථානයට තමයි. ආදම්ගේ කන්ද ගැන තවත් එක් විශිෂ්ට කෘතියක සඳහන් වෙනවා. ඒ තමයි අරාබි නිසෝල්වාසය. අරාබි නිසෝල්වාසයට අනුව සින්බෑඩ් ආදම්ගේ කන්ද වන්දනාමාන කරා කියලා සඳහන් වෙනවා. ඔහු සඳහන් කරන පරිදි are made by the way of demotion, a pilgrimage to the place where Adam was confined after his banishment from paradise and had the curiosity to go to the top of the mountain. ඒ කියන්නේ මම භක්තියෙන් ආදම්ව පාරාදීසයෙන් පිටුහල් කිරීමෙන් පසු සිරකර සිටි ස්ථානෙට වන්දනා ගමනක් කළෙමි කියලා. ඒ විතරක් නෙමෙයි ඔබ දන්න මාකෝ පෝලෝ නම් දේශාටන ගවේෂකයා කියලා තියෙනවා ශ්‍රී ලංකාව කියන්නේ පෘථුවියේ පවතින සමස්ත පෘථුවියේ පවතින ලස්සනම දූපත කියලා. බලන්න අපිට කොච්චර ආඩම්බරයක්ද කියලා. ශ්‍රී ලාංකේය වශයෙන් අපිට ආඩම්බර වෙන්න පුළුවන් මාකෝ පෝලෝනේ දේශාටන ගවේෂකයෙකු විසින් පවසනවා ශ්‍රී ලංකාව කියන්නේ සමස්ත පෘථුවියෙන් පවතින ලස්සනම දූපත. ඔහු එතනදී තවත් එක් වචනයක් භාවිත කරනවා. ඒ තමයි මැජිකල් ලයිලන්ඩ්. මායා දූපත. ඇයි ශ්‍රී ලංකාව කියන්නේ ඈත අතීතයේ පටන්ම වර්තමාන දක්වා විශිෂ්ට වූ ලස්සන ශාක පද්ධතියකින් සහ ස්වභාවික සංස්කෘතියකින් අනුන රටක්. ඉතින් මේ සුන්දරත්වය මේ විචිත්‍රත්වය නිසාම තමයි ශ්‍රී ලංකාව ඈත අතීතයේ පටන් සංචාරකීන්ට එහෙම නැත්නම් විදේශී සංචාරකීන්ගේ තෝතන්න බවට පත් වෙලා තියෙන්නේ. මීට වඩා අපිට තවත් කරුණු තිබෙනවා. නමුත් මම සිතනවා ප්‍රේක්ෂකයන්ට අවබෝධ ලැබෙන්නට ඇති ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය ගැන. ඒ කියන්නේ සංචාරක කර්මාන්ත ඉතිහාසය ගැන අවබෝධ ලැබෙන්නට ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් බෙහෙවින්ම ස්තුතියි හිමාල් සාකච්ඡාවට ආරම්භයක් ගනිමින් ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය පිළිබඳ මාතෘකාවට ප්‍රථමයෙන්ම සංචාරක කර්මාන්තය කියන්නේ මොකද්ද සංචාරක කර්මාන්තයේ ඉතිහාසය පිළිබඳ දල අදහසක් අපට ලබා දුන්නා. ඉතින් සූදානම් විරාමයකට යන්නට විරාමයෙන් අනතුරු නැවත හමුවෙමු. මේ නාලන්දා TV සමගින් මතුගම CWW කන්නංගර මහාවිද්‍යාලය අපි ඔබ නැවතත් නාලන්දා TV සමගින් සජීවීව එකතු වන්නේ. ඉතින් ප්‍රථමයෙන්ම අපි සංචාරක කර්මාන්තය කියන්නේ මොකක්ද කියලා දැනගත්තා. ඉතින් ඊළඟට මම යොමු වෙන්න කැමතියි ඔබ කවුරුත් දන්නවා මේ වන විට ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තයේ තත්ත්වය මොකද? මේ තිබෙන අර්බුද හමුවේ සංචාරක කර්මාන්තය ශ්‍රී ලංකාව තුළ බිඳ වැටිලා තිබෙන්නේ. ඉතින් මම මේ ශ්‍රී ලංකාවේ වර්තමාන තත්ත්වය ගැන කතා කරන චමුපති දෙසට යොමු වෙනවා. මොකද ඔබ කවුරුත් දන්නවා මේ සංචාරක කර්මාන්තය තුළින් තමයි ශ්‍රී ලංකාවට විදේශ විනිමය ගොඩක් එන්නේ. මොකද සංචාරක කර්මාන්තය මම කලින් පැවසුව පරිදි ශ්‍රී ලංකාවේ දළදේශ නිෂ්පාදනයෙන් තුන්වන ස්ථානය පවතිනවා. ඉතින් චමුපති මේ සංචාරක කර්මාන්තය තුළින් ශ්‍රී ලංකාවේ සාමාන්‍ය වාර්ෂික ආදායම කොපමණද සංචාරක කර්මාන්තයෙන් ශ්‍රී ලංකාව උපයන? ඔව් සිනෙත්. ඇත්තටම සංචාරක කර්මාන්තය කියන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රධානතම ආදායම් මාර්ගයක්. ඉතින් අපි බැලුවොත් එහෙම 2019 වසරේ ඩොලර් බිලියන 3.5ක පමණ ආදායමක් විදේශ විනිමයක් ශ්‍රී ලංකාවට ගෙන එන්නට මේ සංචාරක කර්මාන්තය සමත් වෙලා තිබෙනවා. ඉතින්
මෙහෙම බැලුවොත් එහෙම ලංකාවට විදේශ විනිමය ප්‍රධාන වශයෙන් ලැබෙන්නේ විදේශ රටවල රැකියා කරන අපේ ලංකාවේ රැකියා කරන පුද්ගලයන්ගෙන්. ඉතින් දෙවනියට ශ්‍රී ලංකාවෙන් අපනයනය කරන භාණ්ඩවලින්. ඉතින් මේ දෙකට පසුව දෙවනියට ප්‍රධාන වශයෙන් ශ්‍රී ලංකාවට විදේශ විනිමය ලැබෙන්නේ මේ සංචාරක කර්මාන්තය තුලින්. ඉතින් මෙහෙම බලනකොට සංචාරක කර්මාන්තය ශ්‍රී ලංකාවේ දේශීය ආදායමට විශාල බලපෑමක් එල්ල කරනවා. ඉතින් ඔබ දන්නවා පසුගිය කාලේ සිදු වුණ පාස්කු ප්‍රහාරය සහ මේ කොරෝනා වසංගත තත්ත්වය නිසා මේ සංචාරක කර්මාන්තයට ඉමහත් බලපෑමක් එල්ල වුණා. ඉතින් අපි බැලුවොත් එහෙම සංචාරකයන් ලංකාවට වැඩිම ප්‍රමාණයක් එන. එහෙම නැත්නම් අපි සීසන් එක කියලා කියන්නේ. මේ සීසන් එක තිබෙන්නේ නොවැම්බර් සිට අප්‍රේල් කියන කාලවකවානුව අනුව දක්වා. ඉතින් මේ ගෙවෙන්නේ මේ සංචාරකයන් ලංකාවට එන කාලය. නමුත් අපිට දකින්න ලැබෙනවා සංචාරකයන් මේ වෙන විට ලංකාවට වැඩි ප්‍රමාණයෙන් එන්නේ නැහැ. ඉතින් ඇත්තටම සංචාරක කර්මාන්තය මේ වෙන විට මන්දගාමී තත්වයක තමයි තිබෙන්නේ. ඔව් චම්පතිය ඔබ දැන් පැවසුවා ශ්‍රී ලංකාවට සංචාරක කර්මාන්තයේ කොපවුණ විදේශ විනිමයක් එනවාද විදේශ විනිමය නැහැටි. ඉතින් මොකද ශ්‍රී ලංකාව කලින් අවුරුදු වල ශ්‍රේණිගත කිරීම අනුව සංචාරක කර්මාන්තයෙන් හොඳ තැනක තිබෙනවා. ඉතින් මම දැනගන්න කැමති ඔබකින් මේ වන විට ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තයට ලෝකේ මොන තැනද තියෙන ශ්‍රේණිගත කිරීම අනුව ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය කුමන ස්ථානයේ තියෙන මේ වන විට? ඔසිනෙත් ඉතින් රටවල් අතර සංචාරකයන්ගේ තරඟකාරීත්වය අනුව බැලුවොත් එහෙම රටවල් 141ක් අතරින් 77 වෙනි ස්ථානයේ දිනා ගන්නට ශ්‍රී ලංකාව සමත් වෙලා තිබෙනවා. ඉතින් බොහෝ විට ලංකාවට සංචාරකයන් පැමිණෙන්නේ තමන්ගේ නිවාඩුව ගත කරන්න, තමන්ගේ විවේක කාලය ගත කරන්න. ඉතින් ඒ වගේම තමන්ගේ නෑදෑ හිතවතුන් හමු වෙන්න සහ ව්‍යාපාර කටයුතු සහ විශේෂයෙන් ක්‍රීඩා කටයුතු වල නිරත වෙන්න. ඉතින් මේ සංචාරකයන් ලංකාවට බොහෝ විට පැමිණෙන්නේ ලංකාවේ තිබෙන සුන්දරත්වය, මේ භූගෝලීය පරිසරයේ තියෙන සුන්දරත්වය නරඹන්නට. ඕජම්පතිය ඔබ පැවසූ ආකාරයට ශ්‍රී ලංකාවට විශේෂ තැනක් තිබෙනවා මේ සංචාරක කර්මාන්තය අතර රටවල් ගණනාවක් අතුරේ. ඉතින් මේ ශ්‍රී ලංකාවට තිබෙන තැන රැකගන්න ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය තවත් වැඩි දියුණු කරන්න ශ්‍රී ලංකාවේ මෑත කාලීනේ මේ සංචාරකයන් වැඩි වශයෙන් ආකර්ෂණය කරගන්න ශ්‍රී ලංකාවේ ඉදියුණු සංචාරක මධ්‍යස්ථාන මොනවද? අපි හැමෝම දන්නවා මේ කොරෝනා ගෝලීය වසංගත තත්ත්වයත් එක්ක සංවර්ධන කටයුතු සාමාන්‍ය අඩාල වුණා. වත්මන් තත්ත්වය ගැන බැලුවොත් එහෙම අපිට දැක ගන්න ලැබුණා පසුගියදා ඉතින් කොළඹ වරාය නගරයේ විවෘත වුණා. ඒ වගේම හම්බන්තොට බර්ඩ්ස් පාක් එක වැනි නව සංචාරක මධ්‍යස්ථාන බිහි වුණා. ඒ වගේම අපිට දකින්න ලැබෙනවා අපේ අතීතයේ සිටම කියන්නේ ශ්‍රී ලංකාවට වැඩිම සංචාරක ආකර්ෂණයක් ඇදගෙන තිබුණ මේ සීගිරිය ඊට පස්සේ නෙල්ලිකල අම්බුලුවාව වගේ ප්‍රදේශයන් වල යටිතල පහසුකම් දියුණු කරලා තියෙනවා අපිට දැක ගන්න ලැබුණ වර්තමානයේදී. උෂාමුදිය ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය වැඩි දියුණු කරගන්න මේ වගේ සංචාරක මධ්‍යස්ථාන ඒ වගේම රජය විසින් විවිධ ක්‍රියාමාර්ග ගන්නවා මොකද විදේශ නිවේද ශ්‍රී ලංකාවට ගෙන්න ගන්න. ඉතින් විවිධ අර්බුද හමුවේ සංචාරක කර්මාන්තය බිඳ වැටි ඇති අවස්ථාවක මේ වුණට ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තයේ තත්ත්වය මොකද්ද? ඒ වගේම ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තයේ ප්‍රගමණය මොන වගේ තත්ත්වයක තියෙන මේ අවස්ථාවේදී? ඔව්සිනෙත් ඉතින් වර්තමානයේදී අපිට බොහෝ විට දැක ගන්න පුළුවන් මේ සංචාරකයන් ගොඩක් මේ ඉකෝ ටුවරිසම් කියන සංකල්පයට ආකර්ෂණයක් දක්වනවා. ඉතින් ප්‍රථමයෙන්ම ඉකෝ ටුවරිසම් කියන්නේ මොකක්ද කියලා කිව්වොත් එහෙම පරිසරය සංරක්ෂණය කරමින් ඒ ප්‍රදේශයේ ජනතාවගේ යහපැවැත්ම පවත්වාගෙන ස්වභාවික ප්‍රදේශ ආරක්ෂා කරගැනීමට සංචාර කිරීම තමයි මේ ඉකෝ ටුවරිසම් කියලා කියන්නේ. ඉතින් මේ මගින් මිනිසුන් මීට කලින් ගවේෂණය නොකළ කොටස් එම පරිසරයන් ආරක්ෂා කරගැනීමෙන් ගවේෂණය කරන්නට පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ ස්වභාවික සම්පත් තිරසර ලෙස භාවිත කරමින් මේ සංචාරය කරන්නට පුළුවන්. ඉතින් ඒ වගේම ඊටමත් වැදගත් කාරණේ තමයි දේශීය ජනයාට තමන්ගේ අතීත උරුමයන් රැකගනිමින් මුදල් ලිපීමේ ක්‍රමයක් මේ ඉකෝ ටුවරිසම් හරහා මාර්ගයක් සැලසෙනවා. ඉතින් තංගල්ල වැනි ප්‍රදේශයන් වල මේ ඉකෝ ටුවරිසම් බහුලව ව්‍යාප්ත වෙලා තිබෙනවා අපිට දැක ගන්න පුළුවන්. බෙහෙවින් ස්තුතියි චම්පති. ඉතින් සංචාරක කර්මාන්තයේ වර්තමාන තත්ත්වය යකේම ශ්‍රී ලංකාවට සංචාරක කර්මාන්තයෙන් කොපමණ විදේශ විනිමයක් එනවද කියන මේ කරුණු ඒ වගේම සංචාරක කර්මාන්තය මේ වන විට ශ්‍රී ලංකාව ලෝකයේ අතින් ගත්තාම මොන තැනක තියෙන්නේ කියලා අපි දැනගත්තා. ඉතින් ඒ වගේම
ඔබ කවුරුත් දන්නවා පෙර පැවසු පරිදිම මේ වුණට ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය බිඳ වැටිලා තියෙන විවිධ අර්බුද හමු වෙතින් මම යොමු වුණා කලණි දෙසට. කලණි කොහොමද මේ සංචාරක කර්මාන්තය ශ්‍රී ලංකාව තුළ බිඳ වැටේ? ඒ බිඳ වැටීමට හේතු මොනවද? ඔසෙනෙත් සංචාරක කර්මාන්තයේ බිඳ වැටීම ගැන කතා කරන්න කලින් මම කැමතියි මේ සංචාරක විදේශිකයෝ බොහෝමයක් ලංකාවට පැමිණෙනකොට ඔවුන් පැමිණෙන්නේ ඒ රටේ දේශපාලන ස්ථාවරත්වය ආරක්ෂාව රටේ ආර්ථිකය වැනි දේවල් බලලා තමයි ඕනම විදේශිකයෙක් බොහෝ වෙලාවට රටකට සංක්‍රමණය වෙන්නේ. ඉතින් ඒ කරුණ වලට අමතරව විදේශිකයෙක් අපේ රටට පැමිණෙන හේතුවක් වශයෙන් අපිට කියන්න පුළුවන් අපේ රටේ දේශීය ජන කලාව. ඒ වගේම අපේ රටේ දේශීය උරුමය, සංස්කෘතික උරුමයන් වැනි දේවල් නිසා බොහෝ විදේශිකයන් ප්‍රමාණයක් අපේ රටට පැමිණියා. දැන් චම්පති කිව්ව විදිහට දැන් වර්තමානයේ වත්මන් තත්ත්වය ගැන එයා කතා කරා. දැන් වර්තමානයේ වන විට අපේ සංචාරක කර්මාන්තයේ කෙමෙන් කෙමෙන් බිඳ වැටෙමින් තමයි පවතින්නේ. අපිට ඒකට හේතු විදිහට කියන්න පුළුවන් අපේ 30 අවුරුද්දක් පුරා පැවති සිවිල් යුද්ධය. ඊට අමතරව කියන්න පුළුවන් මේ අපි ඊයේ වසර 3ක් සපිරෙන පාස්කු ප්‍රහාරය. ඒ පාස්කු ප්‍රහාරය නිසා අපිට 125ක පමණ සංචාරකයින්ගේ අඩුවීමක් දකින්න පුළුවන් වුණා. අපේ රට බහුආගමික රටක්. ඉතින් ඒ බහුආගමික රටක් නිසා බොහෝ විදේශිකයින් අපේ රටට පැමිණෙනවා. ඉතින් ඒ පැමිණීම ඔවුන්ට තියෙන ආරක්ෂාව විදේශිකයන්ට ඔවුන් එන්න පෙළඹුණේ නැහැ. ඔවුන්ට ආරක්ෂාවක් නැහැ කියලා සිතුණා අපේ රටේ. ඉතින් ඒක අපිට අපේ සංචාරක කර්මාන්තයේ බිඳ වැටෙන එක හේතුවක් විදිහට මට කියන්න පුළුවන්. ඊට පස්සේ තව එකක් විදිහට අපිට ගත්තොත් පුළුවන් විදේශ රටවල් අතර ගැටුම් ඇති වෙලා තියෙන එක. මෑත කාලිනව අපිට උදාහරණයක් වශයෙන් ගත්තොත් රුසියා යුක්‍රේන යුද්ධය ගන්න පුළුවන්. රුසියා යුක්‍රේන යුද්ධයේදී ඒක අපිට ඒ යුද්ධයේ බලපෑම ඍජුව අපිට දැනෙන්නේ නැහැ. ඒක අපිට වක්‍රාකාරව දැනෙන්නේ. මොකද රුසියාව වැනි රටවල් වලින් තමයි අපිට ඛනිජ තෙල්, ගෑස් වැනි දේවල් ලබා දෙන්නේ. අපිට අවශ්‍ය ඉන්ධන සම්පත් ලැබෙන්නේ ඒවයි. ඉතින් එවැනි බලවත් රටවල් අතර යුද ගැටුම් ඇති වුණ නිසා ඒක අපේ රටවල් වලට එනකොට ඒක වක්‍රාකාරයෙන් අපිට බලපානවා. අපේ රටේ ගෑස් අපිට දැන් දැක ගන්න පුළුවන් වෙලා තියෙනවා. අපේ රටේ ගෑස් හිඟය, ඉන්ධන හිඟය, ඉතින් මේ වැනි දේවල් ඇති වුණේ ඒ ඇතිවීමට එක් හේතුවක් විදිහට අපිට ඒක කියන්න පුළුවන්. ඒ නිසා අපේ රටේ අමුද්‍රව්‍ය හිඟවීම, ඒ අමුද්‍රව්‍ය දැන් මිල ඉහළ යාම, අපි දැන් ගත්තොත් අපේ රටේ භාණ්ඩ බොහෝ වශයෙන් මිල ඉහළ යාමක් පවතිනවා. ඉතින් ඒ ඉහළ යාමට සරිලන, ඒ කියන්නේ ඒ වියදමට සරිලන ආදායමක් අපේ ජනතාවට ලැබෙන්නේ නැහැ. ඉතින් ඒක අපිට වක්‍රාකාරව ආර්ථික වශයෙන් බලපාවු කාරණයක්. ඊට පස්සේ අපිට සංචාරක කර්මාන්තයේ බිඳ වැටෙන්න හේතුවක් වශයෙන් ගත්තොත් කියන්න පුළුවන් අපේ මේ මෑත කාලීනව ටික කාලයකට දැනුත් පවතිනවා ගෝලීය කොරෝනා වසංගතය. මේ කොරෝනා වසංගතය අපිට පමණක් නෙමෙයි මුළු සමස්ත ලෝකයටම බලපාපු අර්බුදයක්. ඉතින් ඒ අර්බුදය නිසා බොහෝ විදේශිකයන්ට ඔවුන්ගේ ගුවන් ගමන් වාර අත්හිට වුණා. ඉතින් ඒ නිසා බොහෝ අපිට පමණක් නෙමෙයි මම හිතන්නේ මුළු ලෝකෙටම බොහෝ විදේශිකයින්ගේ පැමිණීමේ අඩුවක් දකින්න පුළුවන් වුණා. තවත් එකක් තමයි සංචාරක විදේශිකයන්ට අවස්ථාව ලැබුණත් විදේශගත වෙන්න ඔවුන්ට ඒව විවිධ සෞඛ්‍ය පරීක්ෂණ යටතේ කරන්න වෙච්ච නිසා බොහෝ විදේශිකයන් ප්‍රමාණයක් ඒ සඳහා මැලිකමක් දැක්වුවා. ඔවුන් පැමිණෙනවා නම් අනිවාර්යෙන් එන්නත්කරණය කළ තිබිය යුතුයි, PCR පරීක්ෂණයට යොමු වී තිබිය යුතුයි. ඉතින් එවැනි කාරණා බොහෝමයක් නිසාත් අපිට සුළු ප්‍රමාණයක විතර විදේශිකයන් ප්‍රමාණයන්ගේ අඩුවක් දකින්න පුළුවන්. තවත් එකක් තමයි අපේ රටේ තිබ්බ පෙර පැවතුණා, දැන් ඒක නැහැ, අනිවාර්ය නිරෝධායන කාල සීමාව. ඉතින් අපේ රටට විදේශිකයෙක් පැමිණියොත් ඔවුන් සති දෙකක අනිවාර්ය නිරෝධායන කාලයකට ලක් වේ යුතුයි. ඉතින් කෙටි කාලීනව පැමිණෙන විදේශිකයෙක්ට එයින් බොහෝ අලාභයක් වගේ තමයි සිදු වෙන්නේ. මොකද ඔවුන් විවිධ
වෙළදාම් සඳහා පැමිණෙනවා සංචාරණ සඳහා පැමිණෙනවා. ඉතින් කෙටි කාලීනව සංචාරය සඳහා පැමිණෙන විදේශිකයෙක්ට ඒක මේ බොහෝ සෙයින් බලපෑවා. ඔවුන්ට ඇත්තටම ඔවුන්ගේ වැඩ කටයුතු කර ගැනීමට අපහසු කාල සීමාව මදි වුණා. ඉතින් ඒකත් එක හේතුවක් විදිහට අපිට කියන්න පුළුවන්. ඉතින් මේ වන විට අපේ සංචාරක කර්මාන්තය ඉතින් බිඳ වැටෙන්න අපිට ওই හේතු වශයෙන් ওই ටික ගන්න පුළුවන්. ඔබ බෙහෙවින්ම ස්තුතියි කලන්. ඉතින් වර්තමානයේ සංචාරක කර්මාන්තය මුහුණ පාලා තියෙන මේ අර්බුදය ශ්‍රී ලංකාවට විදේශ විනිමය නැති වෙන්න හේතුව, ඒ වගේම ශ්‍රී ලංකාවේ ආර්ථික අර්බුදයට හේතුව තමයි මේ සංචාරක කර්මාන්තය බිඳ වැටෙන්නේ. ඉතින් සූදානම් විරාමයකට යන්නට ඉතින් නැවතත් හමුවෙමු. විරාමයකින් අනතුරුව මේ නාලන්දා ටීවී තුලේ මතුවම CWW කන්නගර විද්‍යාලය අපි සජීවීව නාලන්දා ටීවී සමග. ඉතින් පෙර කාලීන පැවසුව ආකාරයට ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්ත COVID-19 වසංගතය ඒ වගේම පාස්කු ප්‍රහාර වැනි විවිධ හේතු නිසා බිඳ වැටුණා. ඉතින් මම හසුන් දෙසට යොමු වෙනවා. හසුන්, කොහොමද මේ සංචාරක කර්මාන්ත විවිධ හේතු මත ශ්‍රී ලංකාවේ බිඳ වැටීමත් සමග ශ්‍රී ලංකාවේ ආර්ථිකය බිඳ වැටුනේ? ආර්ථිකයට බලපෑවේ කොහොමද මේ සංචාරක කර්මාන්තය බිඳ වැටීම? ශ්‍රී ලංකාවේ දළදේශ නිෂ්පාදනයේ පැත්ත බලනකොට ශ්‍රී ලංකාවේ දළදේශ නිෂ්පාදනයේ පළවෙනියටම දායකත්වය ලැබෙන්නේ ඇගලුම් කර්මාන්තේ, දෙවෙනියට දායකත්වය ලැබෙන්නේ වැවුලි බෝපලි. සංචාරක කර්මාන්තය තමයි ශ්‍රී ලංකාවේ දළදේශ නිෂ්පාදනයේ තුන්වෙනියට දායකත්වය සපයන්නේ. සංචාරක කර්මාන්තයෙන් අවුරුද්දකට ඩොලර් බිලියන 4.5ක් විතර සංචාරක කර්මාන්තයෙන් ශ්‍රී ලංකාව බලාපොරොත්තු වෙනවා විදේශ විනිමයක් විදිහට. 2019 වෙනකම් ඩොලර් බිලියන 4.5 ලැබිලා තියෙනවා. කිසි ප්‍රශ්නයක් සිදු වෙලා නැහැ. ඒත් පාස්කු ප්‍රහාරයත් එක්ක ඒක 100%කින් පහළ බැහැ තියෙනවා. 100% කිව්වම අපිට හිතනවා ඒක චරාවුලන්න එක තේරෙන්නේ නැති ගානක් වගේ. ඒ වුණාට 100%ක් වුණාට තව 99%ක්ම තියෙනවනේ 100%යි කියලා. ඒ වුණාට ඩොලර් බිලියන 4.5න් 100%ක් කියන්නේ රටේ ආර්ථික තත්ත්වයත් එක්ක බලනකොට රටේ ආර්ථිකයට ඒක විශාල වශයෙන් බලපානවා. 2019 දී සංචාරක කර්මාන්තයේ දළදේශ නිෂ්පාදනයට දක්වන දායකත්වය 12.6යි. 2019 දී ශ්‍රී ලංකාවට සංචාරක වෙනවා ශ්‍රී ලංකාවට සංචාරක මිලියන 2කට ආසන්න සංඛ්‍යාවක් එනවා. ඒක සංචාරක කර්මාන්තයේ සැලකිය යුතු වාර්තාගත මේ වර්ධනයක්. ඒත් එක්කම පාස්කු ප්‍රහාරයත් එක්ක ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය 121කින් පහළ වයින්නවා. කියන්නේ ශ්‍රී ලංකාවට සංචාරකයන් පැමිණීම 121කින් පහළ වයින්නවා. 2020 දී ලංකාවට එන්නේ සංචාරකයන් 5,70,000කට ආසන්න සංඛ්‍යාවක් තමයි. පාස්කු ප්‍රහාරයත් එක්ක බිඳ වැටෙන සංචාරක කර්මාන්තයේ ගෝලීය COVID-19 තත්ත්වයත් එක්ක අඩපණ වෙලා යනවා. ඒත් එක්කම ඒක ඉතින් ගෝලීය COVID-19 තත්ත්වය අපේවත් අපේ රටේවත් අවුලක් නෙවෙයි. ඒක ගෝලීය තත්ත්වයකින්ද අපිට ඒ ගැන එච්චර ලොකුවට මෙයා කරනවා. ඒක ඊට වඩා සෞඛ්‍ය ගැටලුවක් හින්දා ඒකෙන් ගොඩ ගන්න ටිකක් අමාරුයි, අපහසුයි. ඒත් එක්කම තව හේතුවක් තමයි මේ යුක්‍රේනය සහ රුසියාව අතර පවතින අර්බුදය. යුක්‍රේනය හා රුසියාව අතර අර්බුදය අපිට බලපාන රුසියාවෙන් තමයි ශ්‍රී ලංකාවට 8 වෙනියට වගේ සංචාරකයෝ විශාල ප්‍රමාණයක් එන්නේ. ඒත් එක්කම යුක්‍රේනයනුත් විශාල සැලකිය යුතු සංචාරකයන් ප්‍රමාණයක් එනවා. ඉතින් ඒත් එක්ක බැලුවම ඒ රට දෙක අතර දිත්‍ය අතර පවතින අර්බුදයත් එක්ක බැලුවාම ඒ රටවල් දිත්තෙන්ම ශ්‍රී ලංකාවට සංචාරකයෝ එයි කියලා අපිට හිතන්න බෑ. ඒත් එක්කම දැන් රටේ පවතින දේශපාලන අස්ථාවරභාවය හින්දා අරගල කටයුතු වැනි තත්ත්ව හින්දා සාමාන්‍ය වෙන්දා ඒ කියන්නේ කොරෝනා තත්ත්වයේ අවසන් වීමත් එක්ක දිනකට සංචාරකයන් 4000කට ආසන්න ප්‍රමාණයක් ආවත් දැන් මේ වෙනකොට ලංකාවට එන්නේ සංචාරකයන් 10කට ආසන්න සංඛ්‍යාවක්. ඒත් එක ඒ අතරතුරත් ශ්‍රී ලංකාවට විශාල පාඩුවක් ලැබිලා තිනවා මේ කොරෝනා මේ සංචාරක කර්මාන්තයේ විශාල පාඩුවක් සිදුවලා ඒක ආර්ථිකයට විශාල වශයෙන් බලපානවා. ඔව් ඔබ වැවසුවා ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තයේ බිඳ වැටීමත් සමග ඒ කොහොමද ආර්ථික බිඳ වැටීමට බලපෑවේ කියලා. ඉතින් මම දැනගන්න කැමතියි මේ ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය දැන් බිඳ වැටුනහම ආර්ථික බිඳුරන්නේ. ආර්ථිකයේ වත්මන් තත්ත්වය කොහොමද මේ ශ්‍රී ලංකාවේ දැන්? ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තයත් බිඳ වැටීම හේතුවෙන් ශ්‍රී ලංකාවේ ආර්ථික තත්ත්වය යම් තාක් දුරට බිඳ වැටලා මන්දගාමී තත්ත්වයක තියෙන්නේ. ඒක ගැන අපි බලනකොට දැන් ශ්‍රී ලංකාවේ ලංකාව තුළ විවිධ දේශපාලන අස්ථාවරත්වයත් එක්ක අරගල පෙළපාලි කටයුතු උද්ඝෝෂණ වගේ කටයුතු සිද්ධ වෙනවා. ඒත් එක්කම මේ රටේ ආර්ථික තත්ත්වය අඩුවීම හින්දා රට ඉන්ධන පිරවුණු අල්ලාස ඉන්ධන හිඟවීම ඒ වගේ ඒ කටයුතු හින්දා ඉන්ධන පිරවුණු අසල විශාල දිගු පෝලිම් ඇති වෙනවා. ඒ ගෑස් හිඟවීම ඒ වගේ කටයුතු හින්දා ගෑස් පෝලිම් ඇති වෙනවා. ඒත් එක්කම රටේ දැන් පාරිභෝගික භාණ්ඩවල මිල ඉහළ යාම සහ පාරිභෝගික භාණ්ඩ හිඟවීම වගේ කටයුතු ආර්ථිකයේ බිඳ වැටීම නිසා ශ්‍රී ලංකාවේ මේ වෙනකොට ඇති වෙලා තියෙනවා. බොහොම ස්තුතියි හසුන්. ජයනි
What do you think that we should to develop infrastructure and facilities of tourism industry? So, what is your opinion on that? Yes, Sinet. As we know, tourism industry has been contributing hugely to the economy of Sri Lanka so far. Foreign exchanges has been playing a huge role in tourism industry, right? If we see this according to the time, we can see that whole world is maintaining social distancing right now. If we can see that COVID-19 pandemic has beat up the worldwide tourism industry. At this moment, health sector is dying hard to invade COVID-19 from the world. Many vaccines have been tested right now by doctors such as Sinopharm, Pfizer. If we take a guess, one of these vaccines would work. We need a proper plan to kickstart our tourism industry back in its previous stage. We need to start. We must be able to stand our tourism industry back to its foot. So, yes, Sinet, of course, we must not promote our country by showing the undevelopment side by ourselves to the world. We must not show the world that our country is a third world country. I saw that our Department of Tourism has posted a photo which has a Ukraine bus, and it has a poster that says visit Sri Lanka, and it has a Sri Lankan man who is selling king coconut. Right? And our Department of Tourism has said this is where our tourism industry has become. Our tourism industry has such a good place in the world, but that doesn't make any sense. It's ironic. You can see if 100 countries of the world posted a post or in a public place or a bus, we can say our tourism industry is a success now. Right? We can't say our tourism industry is a success by seeing only one poster in only one country. So, we need a proper plan, profitable market, suitable procedure to make our tourism industry a success. If we have a profitable market, we can pump in foreign exchanges more and more to our country. So, we don't need to face any problems like you can see the current situation of our country. You can see how our present and how our country has become, where our country has reached today, right? If we develop tourism industry, if we have a proper plan, if we have a procedure, when other countries have a system, we have nothing. We haven't even tried anything yet. For these years, we haven't even tried anything. So we need a proper plan. Apart from a system, we need to try something, right? So we need a proper plan. As an example, in Dubai, a man buys his breakfast for $60, and that man comes to Sri Lanka for his supper, and that man should run after Chungpam. It's humorous. I know it's humorous, but that's not humor. It makes us laugh. It brings us laughter, but that is the saddest truth of our tourism industry. That is where our tourism industry has reached today. See, if we have a plan, if we have a procedure, if we have a system, we don't need to face this. We don't need to seek, we don't need to beg debts from countries like Bangladesh. If we compare Bangladesh to our country, it's like an infant baby. Our country is 2,500 old, and Bangladesh was established 51 years ago. See, we say we have a proud history, we say we are proud of our country. Yes, even I am proud of my country, but we can't say that without doing anything. We need something, we need a plan. If we make a plan, if we make a procedure, if we make a suitable procedure for our tourism industry, we don't need to seek dates from any country. I saw a man has illustrated a cartoon in a Bangladesh newspaper. A Sri Lankan man, Sri Lankan king, attire man, has a sack on his back, and he's begging for money from Bangladesh. And that sack has said 2,500 years old. See, our country has been a joke to them. Why would we become like that?
If we make a suitable market, if we make a proper plan, we don't need to fall to this place. We can level up our tourism industry if we have such a plan, right? Our country has so many captivating, attractive, beautiful places, but many of them are in rural areas. Some places have not even been socialized yet. So, we have 382 waterfalls in our country, but I haven't heard of 100 of them. I hope even Sinet haven't heard 100 of them, right? Some places have not even been socialized. Thank you Jayadi. ඉතින් නැවතත් විරාමයකින් අනතුරුව අපි හමුවනු මේ නාලන්දා TV සමගින්. ඔබ නැවතත් මේ කන්නේ නාලන්දා TV සමගින්. ඉන්දිර, when we take a look at the world, we see that there are various kind of festivals, landmarks which makes travelers attraction to their country. Not only them, even we should do something to captivate more and more to our country. So tell us about your ideas and plans to that. Yeah, absolutely, Sinet. Festivals or carnivals, cultural heritages play a major role in attracting tourists to every other countries. As in Sri Lanka, in tourism, it plays a major role. Tourist attractions in between. Among the tourist attractions, festivals and carnivals or something fun, something enjoyable play a major role in tourism industry. Actually, I am suggesting new plans. We know there are many tourists coming to Sri Lanka. Okay, or there are many age groups. We can categorize them to age groups. Okay, so these days, the most of the tourists coming to Sri Lanka are in young ages. They seek something fun. They seek for something to enjoy. Okay, then they come to Sri Lanka. Okay, they land on their airports, come out of the airport, and they meet us, those Sri Lankans. We are Sri Lankans. So they ask us, hello, good morning or good afternoon. What do I have here to enjoy? I am sad to say that the only tourist board recommended cultural festival in Sri Lanka is the Asala Perahera. We have to say that they should go to Asala Perahera and enjoy. I am not telling the Asala Perahera is not important. We have more than enough cultural heritages and cultural values. We are on the top of the world list on the cultural side, but we have to make something. We have to plan, or we have to make something new to them to enjoy. Okay, if we say a young group of tourists to go to Asala Perahera, then if they enjoy or not, we have this. So look at this. Get packed like a can of sardines in there. Be awake all the night and enjoy or not, we have this. So that's pathetic. Okay, so I am not underestimating our culture. I am not telling about the culture. In the side of culture, we are more than enough. We should plan something enjoyable. We should plan something new. Okay, we should be up to date. I suggest we must make something new plans that the plans should be age oriented. We know something. There are old tourists or something in the middle ages. Somebody seek for cultural things. They have much things to do in Sri Lanka. Okay, so if tourists come to Sri Lanka, then we take them to our cultural routine. Okay, so when they go back again to their country, they say they should come back to Sri Lanka. Okay, so if he again come back to Sri Lanka, if he asks us
what should I see, where should I visit again? Things, the places he haven't visited. But then we have no things. We should list them. Sri Lanka has more than 1,500 places to visit, but we haven't listed them. So we should make a list, and we should have procedure to take them to our country. Okay. Then the other hand, coastal line plays a major role, mostly as the backbone of our tourism industry. There are more than 1,100 people in this industry. Okay, in the tourist industry, coastal line, small people plays a major role. So I suggest they should be properly trained. We call them beach boys, but they makes the most tourists in foreign exchange. Okay. If a tourist come to Sri Lanka, when they go back to their country, if they makes a compliment on our country, if they tell everybody they meet, you should visit Sri Lanka. Sri Lanka is the most attractive country in the world. Then we are perfect. Then I suggest we are good. Okay, that's our point. Okay, Sidney. Thank you, Indira. ඉතින් මේකට මම පැහැසර මෙතට වඩා පැහැසර මොකද ශ්‍රී ලංකාවේ ඕනම කර්මාන්තයක් කරන්නේ වාසි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ වාසිය අතර ප්‍රධානම වාසිය තමයි මුදල් ලබා ගැනීම. ඉතින් සංචාරක කර්මාන්තයේ මුදල් ලබා ගැනීම කියන්නේ විදේශ විනිමය ශ්‍රී ලංකාවට ගෙන්වා ගැනීම. ඉතින් විදේශ විනිමය ගෙන්වා ගැනීම සම්බන්ධයෙන් සංචාරක කර්මාන්තයෙන් ශ්‍රී ලංකාවට ලැබෙන වාසි මොනවද? ඔව් සිනෙත්. අපි ඕනම කර්මාන්තයක් ඕනෑම ආකාරයක කර්මාන්තයක් රට තුළ දියුණු කිරීමෙන් අපේක්ෂා කරන්නේ රටේ ආර්ථිකය ස්වයංපෝෂිත කරන එක. සංචාරක කර්මාන්තයත් ඒ වගේමයි. අපි සංචාරක කර්මාන්තය යම් තත්ත්වයක් දක්වා දියුණු කිරීම තුළින් සංචාරක කර්මාන්තය යම් තත්ත්වයකට රැගෙනීම තුළින් ඒ තුලින් අපි අපේක්ෂා කරන රටේ විදේශ සංචිත ප්‍රමාණය වැඩි කර ගැනීම සහ රටේ ආර්ථික තත්ත්වයේ ස්වයංපෝෂිත තත්ත්වයක් දක්වා වර්ධනය කරගෙන පැමිණීම. ඉතින් සංචාරකයන්ට වැඩි වශයෙන් පැමිණීම තුලින් සංචාරක කර්මාන්තයේ දියුණු තත්ත්වයට පත් කර ගැනීම මගින් අපිට පුළුවන් වෙනවා ඔවුන් ඉලක්ක කරලා සිදු කරන විවිධ සේවාවන්, විවිධ නිෂ්පාදන, ඒ වගේම අපි සංචාරකයන් ඉලක්ක කරගෙන ප්‍රධාන වශයෙන් සපයන අපේ හෝටල් කර්මාන්තය, ඒ වගේම තමයි සංචාරක මඟ පෙන්වන්න රියදුරන්, සංචාරකයන්ට විවිධ භාණ්ඩ අලෙවි කරන අපේ බිලෙන්දන්, ඒ ආයතන සහ නිෂ්පාදන සිදු කරන ආයතන. ඉතින් මේ වගේ ආයතන වල මේ වගේ ආයතන ප්‍රමාණය වැඩි කරමින් සහ ඔවුන්ට නාලවි කිරීම වැඩි කරමින් වඩා හොඳ තත්ත්වයක් රට තුළ උදා කර ගැනීමට සංචාරක කර්මාන්තය අපිට උපයෝගී කරගන්න පුළුවන්. ඉතින් ඔබ කිව්වා වගේම සිනෙත් සංචාරක ඕනෑම කර්මාන්තයක් අපි අපේක්ෂා කරන්නේ රටේ ආර්ථිකය ස්වයංපෝෂිත කරගන්න. ඉතින් සංචාරක කර්මාන්තයනොත් අපි බලාපොරොත්තු වෙන විදේශ විනිමය රැස් කර ගැනීම තමයි. විදේශ විනිමය වැඩිපුර සංචිත රැස් කර ගැනීම මගින් අපිට පුළුවන් වෙනවා ඉක්මනින්ම සංවාදී රටක් කරා යන්න. ඔබ පැවසූ ආකාරයට සංචාරක කර්මාන්තයේ අපිට ලැබෙන ප්‍රධාන වාසිය තමයි විදේශ විනිමය ශ්‍රී ලංකාවට පැමිණීම. ඉතින් විදේශ විනිමය ශ්‍රී ලංකාවට පැමිණීම වගේ සංචාරක කර්මාන්තයෙන් අපිට ලැබෙන අනිකුත් වාසිය මොනවද? ඔව් සිරිත්. විදේශ විනිමය අපිට ලැබීමට අමතරව තවත් වාසිය රැසක් අපිට සංචාරක කර්මාන්තයෙන් ලබා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් අපිට සඳහන් කරන්න පුළුවන් අපිට ඔවුන්ගේ සංස්කෘතිය හා සම්මිශ්‍ර වීමට හැකියවීම. සංචාරකයන් අපේ රටට ආවට පස්සේ අපි ඔවුන්ගේ භාෂාවන්ට, ඔවුන්ගේ ඇදහිලි වලට, ඔවුන්ගේ විශ්වාසයන්ට, කලා ශිල්ප වලට සහ ඔවුන්ගේ විවිධාකාර වූ සංස්කෘතික අංග වලට අපි හුරු වෙනවා. සහ ඒවා අපිත් එක්ක සම්මිශ්‍ර වෙනවා. ඒ වගේම අපේ සංස්කෘතික අංග ඔවුන්ගේ සංස්කෘතිය හා සම්මිශ්‍ර වෙනවා. ඉතින් මේකෙන් අපිට පුළුවන් වෙනවා ඔවුන් හා වඩා යහපත් ආකාරයේ සම්බන්ධතාවයක් ගොඩනගා ගන්න. ඉතින් මේ තත්ත්වයත් එක්ක අපිට ලෝකයේ ප්‍රධාන වශයෙන් මේ වෙනට සැලකෙන විශ්ව ගම්මාන සංකල්පය ගෝලීකරණය වගේ ගැටුම් අවම කර ගැනීම සඳහා ලෝකයට හඳුන්වා දී තිබෙන සංකල්ප ඔස්සේ ගොස් අපිට පුළුවන් වෙනවා අපේ සම්බන්ධතා හොඳ මට්ටමක රැගෙනීම. මේක ආර්ථික වශයෙන් උත් සමාජීය වශයෙන් උත් අපිට වාසි ලබා ගැනීමේ කාර්යය. ඒ වගේම තමයි සංචාරක කර්මාන්තය ආශ්‍රිතව නව රැකියා අවස්ථා ඇති කිරීමත් අපිට පෙන්වා දෙන්න පුළුවන්. මේ වන විට ලංකාව තුළ ක්‍රියාත්මක වෙන කර්මාන්තය තුළින් සංචාරක කර්මාන්තයට හිමි වන්නේ ලංකාවේ 3 වෙනි තැන. පළවෙනි තැන හිමි වෙන්නේ අපේ ඇඟලුම් ශාස්ත්‍රයට. ඒ වගේම දෙවෙනි තැන හිමි වෙනවා දෙවෙනි තැන හිමි වෙන්නේ වැවිලි භෝග වලට සහ තුන්වෙනි තැන හිමි වෙන්නේ සංචාරක කර්මාන්තයට. ඉතින් සංචාරක කර්මාන්තය ආශ්‍රිතව මේ වන විට සේවය රැකියා කරන පුද්ගලයන් ලක්ෂ 7ක් පමණ ශ්‍රී ලංකාව තුළ කටයුතු කරනවා. ඉතින් සංචාරක කර්මාන්තයේ දියුණු තත්ත්වයට පත් කර ගැනීම තුළින් ඔවුන්ට සපයන සේවාවන්
සහ ඒ ක්‍රියාකලාප පුළුල් කර ගැනීමට අපිට හැකියාව ලැබෙනවා. ඉතින් ඒත් සමගම නව රැකියා අවස්ථා රැසක් බිහි කිරීමටත් අපිට ඉඩ ප්‍රස්තාව සැලසෙනවා. ඉතින් මේ රැකියා අවස්ථා තුලින් ශ්‍රී ලංකාව වගේ රටවල් වල පවතින රැකියා වියුක්තියට සාර්ථක විසඳුම් අපිට සපයා ගැනීමටත් හැකියි. ඒ වගේම තමයි රම්කිසි රටක ආර්ථිකය හොඳ මට්ටමට පැමිණෙනවා. දැන් සංචාර කර්මාන්තය තුළින් අපිට ආර්ථිකය හොඳ මට්ටමට ගෙනියන්න පුළුවන්. ඉතින් ආර්ථිකය හොඳ මට්ටමට රැගෙනීමත් සමග අපිට පුළුවන් වෙනවා රටකේ ග්‍රාමීය වශයෙන්ුත් අපේ දියුණුවක් නාගරික ප්‍රදේශවල පමණක් සීමා වෙච්ච දියුණුව යටිතල පහසුකම් ග්‍රාමීය ප්‍රදේශවලට යවන්න. මොකද සංචාරකයන් ආකර්ෂණය කර ගැනීම සඳහා රජයන් පෙළඹෙනවා ග්‍රාමීය දියුණුව ඇති කිරීම සඳහා. ඉතින් ඒ ආකාරයෙන්ුත් අපිට පුළුවන් වෙනවා ග්‍රාමීය වශයෙන් දියුණුවක් ඇති කරගන්න නගරයට පමණක් සීමා වෙච්ච ඒ පහසුකම් ග්‍රාමීය ප්‍රදේශවලට රැගෙන යාමට සංචාර කර්මාන්තය ඉවහල් වෙනවා. ඒ වගේම තමයි අපිට දැනුණු ලෝකයේ පවතින තත්ත්වයක් එක්ක අපිට බෑ එක භාෂාවකට සීමා වෙලා කටයුතු කරන්න. අපි ලෝකයේත් එක්ක ගැටෙන්න නම් විවිධ භාෂා විවිධ ජාතියට ගෞරව කරමින් විවිධ භාෂා එක සම්බන්ධ වීමට සිදු වෙනවා. ඉතින් ඒකට අපේ භාෂා ශක්තියත් වැඩි දියුණු වෙන්න ඕන. භාෂා ශක්තියත් වැඩි කර ගැනීම සඳහා අපිට සංචාර කර්මාන්තය භාවිතා කරන්න පුළුවන්. මොකද අපේ රටට සංචාරය කරනවා බොහෝ රටවල් වලින් යුරෝපා රටවල්, ඉන්දියාව, චීනය, රුසියාව වගේ රටවල්. ඉතින් මේ රටවල ප්‍රධාන භාෂා වශයෙන් පවතින ඉංග්‍රීසි, චීන, අරාබි, හින්දු වගේ භාෂාවල දැනුම ශක්්‍යතාවය අපේ රට තුළ පුළුල් වෙනවා. ඉතින් සාක්ෂරතා මට්ටමින් ඉහළ ජන කොටසක් ශ්‍රී ලංකාව තුළ බිහි කර ගැනීමට සංචාර කර්මාන්තය ඉවහල් වෙනවා. ඒ වගේම තමයි විදේශ සම්බන්ධතා සඳහන් කරා වගේම සංස්කෘතිය හා සම්මිශ්‍ර වීම, භාෂා ශක්්‍යතාවයේ වැඩි දියුණු වීම වගේ අපිට පුළුවන් වෙනවා විදේශයන් සමග අපේ පවතින සම්බන්ධතා පුළුල් කර ගැනීමට. ඉතින් මේ සම්බන්ධතා තුළින් අපිට පුළුවන් වෙනවා ජාතික වශයෙන් සහ පෞද්ගලික වශයෙන් උත් වාසි අප රට තුළට රැගෙනීමට. ඒක තමයි සිනෙත් ප්‍රධාන වශයෙන් අපිට තියෙන වාසි. ඔබ එහෙම ස්තුතියි පැසර. ඉතින් අපි වාසි ගැන කතා කරා වගේම හැම පැතිකඩකම අවාසිත් තියෙනවා. ඉතින් සංචාර කර්මාන්තයේ ශ්‍රී ලංකාවට ලැබෙන අවාසි මොනවද කියන කතා ගන්න මම දිනතු විතර යොමුනවා. දිනතු මොනවද සංචාර කර්මාන්තය නිසා ශ්‍රී ලංකාවට ලැබෙන අවාසි? ඔව් සිරිත් මේ සංචාර කර්මාන්තය නිසා අපේ පරිසරයට හුඟක් හානි වෙනවා. ඉතින් අපි මේ සංචාර කර්මාන්තය නිසා අපේ පරිසරයට ලොකුම හානිය තමයි අනවසර ඉදිකිරීම. මේ අනවසර ඉදිකිරීම කියන්නේ සංචාරකයන් සේවා සපයන්න අනාරක්ෂිත ස්ථානවල කිසිදු අනුදැනුමකින් තොරව ඉදිකරන ලද නිවාස වේවා එසේත් නැත්නම් කඩකාමර වේවා ඒ වගේ දේවල් තමයි මේ අනවසර ඉදිකිරීම වෙන්නේ. මේ අනවසර ඉදිකිරීම හදිසියේදී කඩා වැටුනොත් එසේත් නැත්නම් විනාශයටපත් වුනොත් මේන් සිදුවන ජීවිත හානි ප්‍රමාණය දේශීය වශයෙන්ම විදේශීය වශයෙන්ද ඉතාමත් ඉහළයි. මේ හේතුවෙන් මේ වගේ අනතුරක් හදිසියව සිදුවොත් අපේ සංචාර කර්මාන්තයට ගොඩක්ම ලොකු බලපෑමක් වෙන්න පුළුවන්. අනිත් එක තමයි මේ පැහැසර කිව්වා වගේම අපේ සංස්කෘතියත් සමග විදේශීය සංස්කෘතියෙන් සම්මිශ්‍රණය වෙද්දී හුඟක් වෙලාවට වෙන්නේ දේශීය සංස්කෘතිය යට ගිහිල්ලා විදේශීය සංස්කෘතියේ උඩට එන එක. එතකොට අපිට දේශීය සංස්කෘතිය අහිමි වීමේ යමේ අවදානමක් තිබෙනවා. එතකොට මේ විදේශීය සිරිත් විරිත් ලංකාවේ ඉන්න අය පුරුදු වුණාම දේශීය සිරිත් පිරිත්, දේශීය භාෂාව, දේශීය ගතිපැවතුම් මේ වගේ දේවල් අපිට අහිමි වීමේ අවදානමක් තියෙනවා. අනිත් එක තමයි මද්ද්‍රව්‍ය භාවිතය. හුඟක් විදේශිකයෝ එන්නේ තමන්ගේ ගති පුරුදු එක්ක. මේ ගති පුරුදු සාමාන්‍යයෙන් ඒ විදේශියන්ට අනුුණේවා. එතකොට මේ ගති පුරුදු කියන්නේ මධ්‍යසාර වගේ භාවිතය ඉතාමත් ඉහළයි. මේ මධ්‍යසාර ලංකාවේ වගේ භාවිතා කරන්න ගතොත් ඒ කියන්නේ අනුමත නොකර මධ්‍යසාර භාවිතා කරනකොට ලංකාවේ ගොඩක්ම තරුණ ජීවිත තමයි මේ සංචාර කර්මාන්තයත් එක්ක ගැටෙන්නේ. එතකොට මේ අහිංසක තරුණ ජීවිත ගොඩක්ම විනාශයටපත් වෙන්න පුළුවන්. අනිත් එක තමයි සමාජ රෝග, එහෙම නැත්නම් ඒ වගේම වසංගත රෝග විදේශයන් වල පවතින හඳුනා නොගත් ඒ වගේම ලංකාවට තවම පැතිරිලා නැති වසංගත රෝග වගේ දේවල් විදේශිකයන් හරහා පැමිණෙන්න පුළුවන්. ඔවුන් මගින් දේශීය ඉන්න අයටත් මේක පැතිරෙන්න පුළුවන්. එතකොට ලංකාව තුළ වසංගත තත්වයක් ඇතිවීමේ අවදානමක් තිබෙනවා. මේක අපිට ප්‍රධාන වශයෙන්ම අවාසියක් සිනේ. ඒ වගේම තමයි සංචාර කර්මාන්තය ඇවිල්ලා උගක්ම පාදක වෙන්නේ දේශපාලන තත්ත්වය, එසේ නැත්නම් රටේ ආර්ථික තත්ත්වය, ජාතික ආරක්ෂාව වගේ කියන කරුණු මත මේ වගේ දේවල් මත පදනම් වෙන සංචාර කර්මාන්තයට හදිසියේ වුණත් බලපෑමක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ රටේක පවතින අර්බුදකාරී තත්ත්වයන් වලදී මේ සංචාර කර්මාන්තය හුඟක්ම කඩා වැටෙන්න පුළුවන්. එතකොට ලංකාවේ වගේම පිටරටවලත් මේ වගේ සංචාර කර්මාන්තය කඩා වැටුනහම වෙන්නේ ඒ හරහා ඒ මතින් යැපෙන සංචාර කර්මාන්තය මතින් යැපෙන ජීවිත එහෙම නැත්නම් රැකියා කරන අය හුඟක්ම රැකියා විරහිතභාවයට පත් වෙනවා. ඒතකොට රට තුළ රැකියා විරහිතභාවය ඉහළ යනවා. මේ රටේ ආර්ථිකයට බරක්. එතකොට සංචාර කර්මාන්තයෙන් වෙන අවාසියක් තමයි මේක. අනිත් එක තමයි රට තුළ පවතින
අවිධිමත් කියන්නේ සංචාර කර්මාන්තයට සිදුවන අවිධිමත් සංවර්ධනය. සංචාර කර්මාන්තයට ලැබෙන ආදායම එම සංචාර කර්මාන්තයටම යොදා ගැනීම තුළින් සංචාර කර්මාන්තයේ විශාල ලෙස සංවර්ධනය වෙනවා. මේක ඉතාමත් අවශ්‍යදායක සත්‍යයක්. ඒ වගේම තමයි විදේශීය ව්‍යාපාර. විදේශීය ව්‍යාපාර වශයෙන් හැඳින්වෙන විදේශීය හෝටල්, විදේශීය නවාතැන් පොළවල්, විදේශීය විදේශීය අයිතිකාරුවන් සතු වන සියලුම දේවල් විදේශීය ව්‍යාපාර. එතකොට රට තුළට පැමිණෙන සංචාරක කර්මාන්තයෙන් පැමිණෙන විදේශ විනිමය හුඟක්ම නැවතත් රට තුළින් ඉවතට ගලා යාමක් සිදු වෙනවා. මේවා තමයි සිනෙත් අපිට වෙන්න පුළුවන් හුඟක්ම අවාසි. ඉතින් මේ තමයි සංචාර කර්මාන්තය නිසා අපිට ලැබෙන අවාසි. ඉතින් දෙලිදු මෙහෙම ස්තුතියි අපත් සමග සම්බන්ධ වුණාට මේ සංචාර කර්මාන්තය අවාසි ගැන කතා කරන්නට. ඉතින් ඒ වගේම කොළඹ නාලන්ද විද්‍යාලයේ ජනසන්වේදන ඒකකයට මෙහෙම ස්තුතිවන්ත වෙනවා මතුගම CWW කන්නංගර මධ්‍ය විද්‍යාලයේ මාධ්‍ය ඒකකයේ අපිට මේ අවස්ථාව ලබා දුන්නට නාලන්දා TV ඔස්සේ සජීවීව වැඩසටහනකින් ඔබත් සමගින් හමු වීමට අවස්ථාව ලබා දුන්නට. එසේනම් වැඩසටහන මෙතන අවසන් කරමින් සම්බන්ධතාව ලබා දෙනවා ප්‍රධාන පාලක මැදිරියට.